ඔගොල්ලෝ හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. මට හිතුණා අද ඔයගොල්ලන්ට එකම එක අමුද්‍රව්‍යයක් පාවිච්චි කරලා බටරුත් ඒ වගේම බටර් මිල්කුත් එක සැරෙන්ම හදාගන්න හැටි කියා දෙන්න. ඊට ඉස්සෙල්ලා පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දෙන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරන්න මගේ අලුත්ම වීඩියෝ බලා ගන්න. අපි එහෙනම් ඊටාම පහසුවෙන් ගෙදරදීම එක අමුද්‍රව්‍යයක් ඒ කියන්නේ කිරි විතරක් පාවිච්චි කරලා බටරුත් බටර් මිල්කුත් එක සැරෙන්ම හදාගන්නේ කොහොමද කියලා බලමු. මම මෙතෙන්දී ඉලෙක්ට්‍රික් මික්ස්චර් එක පාවිච්චි කරනවා. ඔයගොල්ලන්ට ඉලෙක්ට්‍රික් මික්ස්චර් එකක් හරි ෆුඩ් ප්‍රොසෙසර් එක හරි එහෙම නැත්නම් බීටරේ හරි පාවිච්චි කරන්න පුළුවන්. ක්‍රීම් ටික මේ විදිහට එකතු කරන්න. මම මෙතෙන්දී ක්‍රීම් කෝප්ප දෙකක් එකතු කරනවා. මීඩියම් ස්පීඩ් එකේ මේ විදිහට බීට් කරන්න. දැන් මේ හරියටම විනාඩි 3කට පස්සේ ඔයගොල්ලන්ට පේනවා නේද ක්‍රීම් එක දැන් ටික ටික ඝන වේගන එන්නේ. දැන් මේ හරියටම විනාඩි 4කට පස්සේ ඔයගොල්ලන්ට salted butter අවශ්‍ය නම් මේ වගේ වෙලාවෙදී ලුණු තේ හැඳි භාගයක් එකතු කරන්න. ඔයගොල්ලන්ට පේනව නේද දැන් මේ අර අපේ හොඳට ඝන වෙලා තිබුණ ක්‍රීම් මික්ස්චර් එක දැන් ආයේ දියර ගතියට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ බටර් එක හැදිලා බටර් මිල්ක් එකත් හැදෙනවා. තව ටිකක් වෙලා මේ විදිහට බීට් කරන්න. දැන් අපේ බටර් එක හරි මේ වගේ වෙලාවෙදී ඕෆ් කරන්න. ඔයගොල්ලන්ට පේනව නේද දැන් මේ මික්ස්චර් එකේට එකතු වෙලා තියෙන්නේ බටර් ටික. යටට එකතු වෙලා තියෙන්නේ බටර් මිල්ක් එක. අපි එහෙනම් බටර් ටිකත් බටර් මිල්ක් එකත් වෙන් කරලා අරගමු. අපි එහෙනම් බටර් ටිකත් බටර් මිල්ක් එකත් වෙන් කරලා අරගන්නේ කොහොමද කියලා බලමු. මේ බටර් ටික ඔයගොල්ලෝ කැමති භාජනයකට එකතු කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට ප්ලාස්ටික් රැප් එකක් අරගෙන ප්ලාස්ටික් රැප් එකට බටර් ටික එකතු කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට බටර් ටික අරගන්න. ඒ වගේම භාජනයේ තියෙන බටර් ටිකක් මේ වගේ ස්ට්‍රේන් එකකින් අරගන්න.
විදිහට අරගත්ත බටර් ටික එකතු කරලා ඔයගොල්ලන්ට ෂේප් එකකට හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙහෙමම බටර් එක භාජනයකට දාන්නත් පුළුවන්. මේ විදිහට මේකේ තව මේ ඉතුරු වෙලා තියෙන බටර් මිල්ක් ටික මේ විදිහට අයින් කරන්න. ඊළඟට ඔයගොල්ලන්ට පුළුවන් පේපර් ටවල් එකක් වගේ අරගෙන මේ විදිහට පේපර් ටවල් එකක් අරගෙන බටර් එක පේපර් ටවල් එකට එකතු කරන්න. මේ විදිහට හොඳට තෙත ගතිය අරින්න. පේපර් ටවල් එකට එකතු කරලා තෙත ගතිය අයින් කරන්න. මේ තියෙන්නේ අපි ගෙදරදීම හදපු හෝම්මේඩ් බටර්. ඒ වගේම මේ තියෙන බටර් මිල්ක්. ඔයගොල්ලෝ මේ බටර් මිල්ක් ටික මේ විදිහට කන්ටේනර් එකකට දාලා අරගෙන තියන්න. ඔයගොල්ලන්ට එක එක කෑම වර්ග හදන්න බටර් මිල්ක් අරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මගේ ඉදිරි වීඩියෝ වලදී බටර් මිල්ක් වලින් හදන කෑම වර්ග බලා ගන්න පුළුවන්. ක්‍රීම් කෝප්ප දෙකකින් තමයි අපි මේ බටර් ටික හැදුවේ. ඒ වගේම ක්‍රීම් කෝප්ප දෙකෙන්ම ඉතුරු වෙච්ච බටර් මිල්ක් ටික තමයි මේ තියෙන්නේ.